මොකද පුතේ මේ කෙට්ටු වෙලා? අයියෝ පාඩම්වත් කරනවද? හොඳට ඕම ඇදලා ගිහිල්ලා. කොච්චර ලස්සන හිටපු මේ කෙල්ලෙක්ද මේ නංගි මේ? මොකද්ද මේ මෙයාට වෙලා තියෙන්නේ? ලෙඩක්ද? එක්ක විටමින් එකක්වත් අරන් දෙන්නකෝ අනේ. පාඩමක් කරනවද නෑ? ඒක තමයි. පාඩම් කරනවද නම් කෙට්ටු වෙනවා තමයි ටික. හොඳට බත් පිටි නෑ කන්නකෝ මොකෝ කන්නේ නැතුව. ආ ඩයට් කරනවද? ඩයට් කළා නම් හරියන්නේ නෑ ඉතින් නේද? නේද නංගි? මොකෝ ඩයට් කරා කියලා මේ ඇඟට ශක්තියක් එන්නේ නෑ නේද? ඇදිලා යනවා විතරයි නේ. අම්බෝ අක්කේ කෝ දුව එහෙම ඉතින්. හුඟ කාලෙකින් දැක්කෙත් නෑනේ අනේ එන්නත් බැරුණා මේ පැත්තේ වැඩ වැඩි ගොඩක්. ආ දුව දැන් හොඳට මහත් වෙලානේ. මොනවද බොන විටමින් එක? අපි හොරෙන් බොනවා නේ මොනා හරි නේද අක්කේ? බලන්නකෝ ඉතින් දැන් දුවගේ මහත සුදු බෝල ගෙඩියක් වගේ. දැන් ඩයට් ප්ලෑන් නැද්ද? අනේ ඉතින් කොච්චර කෙට්ටු රිදි කෙල්ලෙක්ද? මොකද දන්නේ නෑ එකපාරට මහත් වුනේ. කෝකටත් ගිහිල්ලා ලේ එකක් චෙක් කරගන්නකෝ. නේද අක්කේ? කියන්න බෑනේ අද කාලේ හැදෙන ලෙඩ ඉතින්.